आयुआ उन्न अदनमी टीका विनास्मतनकटा अन्न हदाने मेतन वैडने टीका आगंतुक पुलवा एतपि अविले और हेत्तपाकड़ा वैडी इतिहास उर्मुखीन तनकट ओ अभिधन्याण महानूर अस्गिरी पिहिटन पोलिस नील सुनक कोट्टाशे मूलस्थाने मेरठ पोलिस सेवे अटते नील सुनक कोट्टाशे आरंभ कर लदास विसितुने वर्षेट और हेत्तपहाक सपिरेनवा अन्ने वसर हेत्तपहाक सपिरेन नील सुनक कोट्टाशेटाई अपि अदे अन्न हदन्ने एहेमनम पोलिस नील सुनक कोट्टाशे गन अपि दकिन हेम तोरतुराक्म ओयालत एक्क बेदा गन्नाई अपि दन सूदानम वेला इन्ने एहेमनम ऐ तवत् बलागेन इन्ने යමු අපිත් එක්ක වැඩි විස්තර ගිහිල්ලාම බලමු පොලිසිය යන සංකල්පය ගැන මුලින්ම මෙරට අවධානය යොමු වන්නේ ලන්දේසි යුගයේදී ඒත් ව්‍යවස්ථාපිතව මෙරට පොලිසිය ආරම්භ කළ දිනේ විදියට සලකන්නේ 1866 සැප්තැම්බර් 3 වෙනිදා එදා මෙදා කාලය තුල විවිධ වෙනස්කම් වලට ලක් වෙමින් එන ශ්‍රී ලංකා පොලිස් සේවය मेरठ नीति हा सामे आरक्षा किरीम एतुलु सेवामार रसकटम तम दायकत्वे लबा देनवा एहिदी पोलिस निलसुनक कोट्टाशे सिदु करेन्ने अमिल वू सेवया अधिराज्यवादी पालन समय हमुदा कंदवुरा क्लेसात पशुव पौद्गलिक पासलक गोविपला क्लेसात पैवती महानूर अस्किरिय प्रदेशे पिहिटी भूमि भागेकाई मे पोलिस नील सुनक कोट्टाश मूलस्थाने पिहिटवा तिबेन्ने कोहम उनत श्रीलंका पोलिसियट शक्तियक सपेन मे पोलिस नील सुनक सेवे आरंभ कोट देदास विसितुने नोवेंबर पस्वेनी दिनट अवुरुदु हेत्तपहक सपिरेनवा दास नमस्य हतली सट वर्षे नवंबर मासे प्रतिवुनु साकच्चावक प्रतिपलयक वशेन कोलंब अचुलन चतुराष्ट्रेदी प्रथम वारट पोलिस नील सुनक अंशयक पिहिटुवीमट कटयुतु कर तिबेनवा एवकट श्रीलंका पोलिसिये वेल्लवत्त पोलिस स्थाने स्थानाधिपति वश कटयुतु कर पोलिस परीक्षक शोकमन महता मेम नील सुनक अंशे प्रथम स्थानाधिपतिवरया लेस राजकार्य कटयुतु आरंभ कर तिबेन अतर इतुमाट सहाय पिनिस पोलिस श्रेष्ठ बलकायट अनियुक्त राजकारी करन लद पोलिस कोस्तापल बर्ट्रस पोलिस कोस्तापल आर्मस्ट्रोन सह पोलिस कोस्तापल देवनागम यन निलदारी मेम प्रथम निलसुनक हसुरुवन्नन वसेन मेम निलसुनक अंशयट अनियुक्त कर तिबुना प्रथम वारट पोलिस निलसुनकयन लबा दीला तिबेन्ने कोलंब प्रदेशे पदिंचि विदेशीय युवलकिन लबा गन्ना लद जर्मन शेपर्ड वर्गे निलसुनकयन देदिने फ्रेक्स नमीन हिंदी निलसुन के वगेम शीबायन गेहनु निलसुन के मेम निलसुन केट अनुतिनो फ्रेक्स सुनकिया रुपया एकसी हत्यपहाक मुदलटा शीबा निलसुन क्या रुपया देशीय मुदलकटा मिल दी गणतमाय मेम निलसुन केट अनुक्त करति बेनो निलसुन के इद्दास नमस्य हतलिस नम वर्षे फेब्रुवारी फलवेन्द महानूर अस्गिरिय प्रदेशे तोरागत स्थानेक स्थानगत करति बेनो एवकट लंकाय तिबुनु प्रथम पशु वैद्य पीठेवन पेरदिनि विश्वविद्यालय पशु वैद्य पीठेन मेम प्रतिकार लबादि मे पहासुवतका महानूर अस्गिरि प्रदेशे मेम निलसुनक एकके स्थापित करति बेनो इन पशुव कर्णलद राजकारी मे वशेनु प्रसारणय मत मेम एककेट निलसुनकयन 14 दिनकु बंदवागन राजकारी कटयुतु पुहुनुवीम लबा दिला इदिरियट करगन गिहिल्ला तियेनवा අන්නේ විදියට පොලිස් නිල සුනකාංශයේ නුවරට ගෙනාවට පස්සේ මුලින්ම සුනකයන් 14 දිනක් රැඳවීමට ඉදි කරපු ස්ථිර කූඩු පද්ධතිය ළඟ තමයි මම දැන් ඉන්නේ. මේ කූඩු පෙළි හඳුන්වන්නේ නෙළුම් කූඩුව කියලා. හැබැයි මේ ස්ථිර කූඩු පද්ධතිය හදන්න කලින් මේ පරිසරයේ මුලින්ම හදලා තියෙන්නේ ලී වලින් හදපු කූඩු පහක්. ඒ කූඩු පහ මේ භූමියට පිවිසෙන පහළ කොටසේ තිබ්බා කියලා තමයි කියන්නේ. ए
එදා සුනකයන් 14 දෙනෙකු රැඳවීමට ඉදිකල මේ ස්ථීර කූඩු පද්ධතිය තවත් පුළුල් වෙලා නෙළුම් කූඩු පෙළට අමතරව අද වෙනකොට ස්ථාන කිහිපයකම පහසුකම් සහිතව ඉදිකල තවත් කූඩු පද්ධති 4කුත් අලුතින් ඉදි වෙලා මානෙල් කඩුපුල් උඩවැඩියා සහ රොක්වීව් යනුවෙන් ඒ කූඩු පද්ධති නම් කරලා තියෙනවා විවිධ වර්ගවලට අයත් පොලිස් නිල සුනකයන් සුවපහසු විදියට මේ කූඩුවල ඉන්නවා පොලිස් නිලසුනකයන් වෙනුවෙන් ඉදිවෙන මේ හැම කූඩුවක්ම ඉදි කරන්නේත් පොලිස් නිලසුනක කොට්ටාෂයට අනුයුක්ත නිලධාරීන් විසින්මයි. කූඩු විතරක් නෙවෙයි. පුහුණු වීම සඳහා අවශ්‍ය ගොඩනැගිලි ඇතුළු බොහෝ නඩත්තු කටයුතු කරන්නේත් ඔවුන්මයි. මේ නිසා ඉදිකිරීම හා නඩත්තු වෙනුවෙන් අමතර මුදලක් වැය කිරීමක් සිද්ධ වෙන්නේත් නැහැ. මද්‍රව්‍ය සම්බන්ධයෙන් සුනකයන් පුහුණු කිරීම සඳහා ඉදි කරලා තියෙන මේ ගොඩනැගිල්ලත් अन्न ए विधियटम निलधारींगे श्रमदायकत्वे निधिकले काक මම දැන් ඉන්නේ සුනකයන් සඳහා ඉදිකල තවත් කූඩු පෙළක මෙතන අනිත් තැන් වලට වඩා විශේෂත්වයක් තියෙනවා ඒකට හේතුව තමයි මෙතන ඉන්න හැම සුනකෙක්ම විශ්‍රාම සුවයෙන් සිටින අය වීම වසර 7-8ක් සේවය කරලා මහලු වයසට පැමිණියාම ඒ අයට හොඳ විශ්‍රාම සුවයෙන් ඉන්න මෙතන ඉඩ සලස්සලා තියෙනවා. විශ්‍රාම ගියා කියලා වෙනසක් නැහැ. අනිත් හැමෝටම ලැබෙන සැලකිලි ඔක්කොම මේ අයටත් ඒ විදිහටම ලැබෙනවා. හැබැයි ඒ අය රාජකාරී වලින් නිදහස්. මුල් යුගයේ මේ සුනකයන්ගේ සෞඛ්‍ය හා පෝෂණය ගැන සොයා බැලුවේ පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ පශු වෛද්‍ය පීඨයේ මගින්. ඒත් නිලසුනක සේවයේ වෙනම කොට්ටාෂයක් බවට පත්වීමත් එක්ක සුනකයන්ගේ සෞඛ්‍ය හා පෝෂණ කටයුතු කිරීම වෙනුවෙන් මේ භූමියේ පොලිස් පශු රෝහලකුත් ස්ථාපනය වෙනවා. මේ පශු රෝහලේ සෑම සුනකේකුටම වෙන වෙනම සායන පොත් පවත්වාගෙන යනවා. සුනකයාගේ උපතේ ඉඳලා සෑම තොරතුරක්ම එහි ඇතුළත්. ලෙඩ රෝගවලට ප්‍රතිකාර ලබා දීම ඇතුළු සුනකයන්ට අවශ්‍ය එදිනෙදා ප්‍රතිකාර සියල්ලම මේ රෝහලෙන් ලැබෙනවා. විදේශයෙන් නානයනය කරන සුනකයන් සම්බන්ධ නිර්දේශ ලබා දෙන්නේත් ඔවුන් රැකබලා ගැනීම සිදු කරන්නේත් මේ පශු රෝහල තුලයි. ගොඩක් අපෙන් අහන දෙයක් තමයි අපි ඇයි මේ සුනකියෝ අපි දේශීය සුනකියෝ අපි ගන්න නැත්තේ කියලා රාජකාරියට අපි try කරලා දෙනවා නැතුව නෙවෙයි නමුත් ඒ අපි ගත්ත දේවල් ගොඩක් වෙලාට fail වෙලා දින නිසා අපි කාලේ ශ්‍රමය හැමදේම අපතේකින් තියෙනවා ඒක නිසායි අපි පිටරට අල්ලගෙන හොඳ gene pool එකක් තියෙන සතෙක් අපි ගේන්න බලන්නේ පොලිස් වර්ක් වලට ගැලපෙන සමහර සුනක වර්ග ඉන්නවා උදාහරණයක් ගන්නවා බෙල්ජියම් මන්නොයිස් කියන වර්ගයේම සුනකියෝ අපිට අතන ලංකාවේ අපිට අවශ්‍ය ප්‍රමිතියන් යුතු සුනකියෝ හොයාගන්න නැහැ නමුත් අපේ ලංකාව ගත්තොත් අපි අතන උෂ්ණාධික රටක් අපි දැන් නුවර තියෙන ක්ලයිමේට් එක නෙවෙයි ගොඩක් වෙලාවට කංක සම්තුලිතය තියෙන. ඒ කියන්නේ ක්ලයිමේට් එක නෙවෙයි යම්පාර, උත්තරම, මාතර වගේ පැතිවල තියෙන. ඒ නිසා හැමදේටම ගැලපෙන විදිහට සුනකෝ අපි හොයාගන්න අවශ්‍යයි. ඉතින් අපි මේ සම්බන්ධව අපි පර්යේෂණ කරලා තියෙනවා. පර්යේෂණ කරලා ඒ පර්යේෂණකට හොයාගෙන තියෙනවා අපිට ගැලපෙන සුනකෝ වර්ග. ඉතින් මේ සුනකෝ වර්ග අපිට මෙහෙ හොයාගන්න බැරි නිසා තමයි අපි ගොඩක් කරන් රටින් ගෙන්නීම කරන්නේ. සුනක ආනයනය කරන්න අපිට මෙච්චර මුදලක් වැය කරා කියන එක තමයි ගොඩක් කරන් highlight වෙන්නේ. නමුත් ඒ සුනකයන් කරන රාජකාරිය කොච්චර දිනෙ නිම කරන්න බෑ. ඒකට හොඳම උදාහරණයක් මට කියන්න පුළුවන් අවුරුදු දෙකකට හෝ තුනකට විතර කලින් කැම්පින් වලට ගිය තරුණෙක් අතුරුදහන් වෙලා තියෙනවා. මේ සම්බන්ධ අපිට දැනුම් දුන්නට පස්සේ අපේ ලෙන්සර් කොටා හිට රජී කියලා සුනකේ. චුරන්න සමග මේ සුනකේ අරන් ගිහිල්ලා අපි මගන ඒ යාගේ ට්‍රැක් එක දෙන්න පටන් ගත්තේ 9ට වගේ දා පටන් ගත්තේ ඒ ට්‍රැක් එක දිගේ ගිහිල්ලා අන්තිමේට එළින් මේ තරුණයා ගාවට ගිහින් තියෙනවා
පස්සේ ගිහින් බලනකොට උදේ 9ට පටන් ගන්න ට්‍රැක් එක මෙයා ඉවර කරන්නේ හවස 4ට. පස්සේ දුරමැල්ල බලනකොට ට්‍රැක් එක පටන් ගන්න තැන ඉඳන් තරුණ හැඩපු තැනට පටන් ගන්න කිලෝමීටර් 22ක් මෙයා ගිහින් දෙනවා ට්‍රැක් එක. සුනකයා තරුණව හොයාගත්තට පස්සේ තරුණගේ පවුලේ උදවිය. වැන්දත් එක්ක තරුණව හොයාගෙන සන්තෝෂ වෙනවා. ඉතින් ඒ වගේ රාජකාරී කරනකොට මම දැනගෙන මුදල් මේ තක්සේරුවක් අපිට දෙන්න බෑ. මේගොල්ලෝ පුහුණු කරලා ගත්තට පස්සේ දෙන සේවය මම දැනන්නේ මුදලෙන් අපිට මේක කරන්න බෑ. මේ සුරතා සත්තුන්ගේ සාපේක්ෂව පොලිසියුගේ ගත්තාම ඒගොල්ලන් රාජකාරී ස්වභාවය නිසා මේගොල්ලන්ට යම් කිසි අවදාන තත්ත්වයක් ඒගොල්ලන්ගේ ජීවිතවලට තියෙනවා. මොකද මේගොල්ලෝ ගොඩක් වෙලාවට කුකුරුන් රෝගෙ මත්ද්‍රව්‍ය ඒ වගේ දේවල් එක තමයි ගොඩක් වෙලාවට ඒගොල්ලන්ගේ කාලය ගත කරන්නේ. එතකොට සුරදා සතික් ගත්තම ගොඩක් වෙලාවට ඒගොල්ලෝ කරන්නේ ගෙදර වෙලා ගොඩක් වෙලාවට අපි ගෙදර කට්ටිය දේ කාලා බීලා ගෙදර කට්ටියත් එක්ක ඉන්න එක තමයි කරන්නේ. ඉතින් ඒ නිසා පොලිස් උනකෙන් ගත්තම ගොඩක් වෙලාවට අර පොලිස් නිලධාරික හා සමානව දෛනිකව ඒගොල්ලෝ පුහුණුවීම් කරනවා. දෛනිකව රාජකාරිය වලට යනවා. ඒක නිසා අර වැඩ කරන මිනිස්සෙක් හා සමානව මේගොල්ලෝ ගොඩක් වැඩ කරනවා. සෞඛ්‍ය හා පෝෂණ කටයුතු සුවා බැලීමට අමතරව හැම දිනකම සවස් වරුවේ මේ සුනකයන් විශේෂ පරීක්ෂාවට ලක් කෙරෙනවා. රාජකාරියක් සඳහා බැහැර නොවන හැම සුනක හසුරුවන්නෙක්ම තමන්ගේ නිල සුනකයා සමග පැමිණ පශු වෛද්‍යවරයා ඉදිරියේ සුනකයාගේ බාහිර ශරීර තත්ත්වය පරීක්ෂාවට ලක් කරවා ගත යුතුය. සෞඛ්‍ය විතරක් නෙවෙයි සුනකයන්ගේ පෝෂණයත් වැදගත්. ඒ නිසා මේ අයට ලබා දෙන ආහාර පාන ගැනත් සැලකිලිමත් වෙන්න ඕනෑ. නිර්දේශිත කෑම වට්ටෝරුවක් අනුව පශු වෛද්‍යවරයාගේ නිර්දේශ මතයි සුනකයන්ගේ ආහාර ලබා දෙන්නේ. ආහාර සකස් කිරීමට වෙනම මුළුතැන් ගෙයක් සහ වෙනම පිරිසකුත් යොදවලා ඉන්නවා. කුකුල් මස් ග්‍රෑම් 350කුත් සහල් ග්‍රෑම් 200ක බරකින්නුත් ආහාර ප්‍රමාණය තමයි මේ නිලසුනකින් ලබා දෙන්නේ. දිනකට ගල වශයෙන් සහල් ග්‍රෑම් 20500ක් පමණ වැය වෙනවා. ඊට අමතරව ගව මස් කිලෝ 47ක් 50ක් අතර ප්‍රමාණයක වැය මාර්ග සිද්ධ වෙනවා. මොකද නිලසුනක මේ ස්ථානයේට විශේෂ රාජකාරී සඳහා පිට යන අවස්ථාවේදී අපි නිලසුනක අඩු වෙනවා. ඒ අවස්ථාව සමහර අවස්ථාවලදී නිලසුනකින් ස්ථානට පැමිණෙනවා. ඒ අවස්ථාවේදී ගව මස් ලබා දෙන නිලසුනකින් ඒ සියලු සම්පූර්ණ ආහාර වේල ලබා දෙනවා. කුකුල් මස් කිලෝ 6750ක් විතර දෛනික ගාය වෙනවා. ඊට අමතරව සහල් පලා ග්‍රෑම් 1යි ග්‍රෑම් 180ක් ප්‍රමාණයක් වැයෙනවා. ලුණු ග්‍රෑම් 290ක් 300ක් අතර ප්‍රමාණයක වැයීමක් සිද්ධ වෙනවා. ඊට අමතරව උදෑසන අපි කිරි මිලිලීටර් 500ක ග්‍රෑම් 450යි පහම් භාගයක උදෑසන ලෙන්සෝකින් සඳහා ලබා දෙන කටයුතු කරනවා. පොලිස් නිල සුනක කොට්ටාෂයේ අරමුණු කරා ළඟාවීමට යොදා ගන්නා ප්‍රධාන මෙබලම් වන්නේ පුහුණු කළ පොලිස් නිල සුනක හසුරුවන්නා සහ පොලිස් නිල සුනකයායි. මෙයින් පොලිස් නිල සුනකයා අපරාධ මැඩලීමේදී සමහර තාක්ෂණික උපකරණවලට පවා සිදු කරන්න බැරි කාර්යභාරයක් ඉටු කරනවා. මේ කාර්ය පොලිස් දෙපාර්තමේන්තුවේ ප්‍රධාන මෙහෙවර වන රටේ නීතිය හා සාමය සහතික කිරීමට මනා පිටිවහලක්. Thank you.
පොලිස් දෙපාර්තමේන්තුවට අනුයුක්තව රාජකාරීකරණ නිලධාරීන්ගෙන් ආයුධපත්කැඳවල නිලසුනක හසුරවන්නකු වශයෙන් සුදුසුකම් තියෙන නිලධාරී මූලික සම්මුඛ පරීක්ෂණයකින් තමයි තෝරලා නිලසුනක කොට්ටාසියට බඳවාගන්නේ. බඳවාගත්තට පස්සේ මාස 6ක කාලයක් සාමාන්‍යයෙන් අපි මූලික නිලසුනක නිලධාරියෙකුට පුහුණු වීමක් ලබා දෙනවා. ඒ පුහුණු වීම නිලසුනකයාගේ පුහුණු වීමත් සමගම තමයි මේ පුහුණු වීම කරන්නේ. සුනකින් සහ නිලධාරීන් පුහුණු කරලා දැනට අපි දිවයිනපුරා නිලසුනකයක 55ක් තියෙනවා. ඒ 55ටම අපි මෙතන නිලසුනක මූලස්ථානින් තමයි නිලසුනකින් පුහුණු කරලා බෙදහැරීම කරන්නේ. ඒ වගේම අපිට නිලසුනක කොට්ටාෂයට නිලසුනකින් බඳවා ගන්න ක්‍රම කීපයක් තියෙනවා. මූලිකවම අපි විදේශයෙන් ආනයනය කරනවා සුනකින්. ඊට අමතරව දේශීයව පරිත්‍යාග වශයෙන් සුනකින් බඳවා ගැනීමක් කරනවා. ඊට අමතරව අපි අභිජන්නේ මගින් නිලසුනකින් නිලසුන කොට්ටාෂයට බඳවා ගන්නවා. අපි සාමාන්‍යයෙන් නිලසුනෙක්ෙකු බඳවා ගන්නේ වයස මාස 6ක් අවුරුද්දක් ඇතුළ කාලය තමයි අපි පරිත්‍යාග වශයෙන් සහ මිලදී ගැනීමක් කරනවා නම් කරන්නේ. ඒ අනුතුරු තමයි නිලසුනකයාට එක් එක් විෂයන්ට අදාළව පුහුණු වීම ආරම්භ ගන්න. අපි විශේෂයෙන්ම නිලසුන කොට්ටාෂයේ අපරාධ පරීක්ෂණ සඳහා මත්ද්‍රව්‍ය පරීක්ෂණ සඳහා සහ පුපුරණ ද්‍රව්‍ය පරීක්ෂණ සඳහා නිලසුනකින් පුහුණු වීම කරනවා. ඊට අමතරව අපි අලුතෙන් අලුත් ව්‍යාපෘතියක් විදිහට වැළලුණු මිනිසුන් සොයා ගැනීම සඳහා සුනකින් පුහුණුවක් ආරම්භ කරලා තියෙනවා දැනට. ඩෙංගු මදුරු කීටයන් හඳුනා ගැනීම සඳහාත් නිලසුනක පුහුණු වීමක් මීට පෙර අපි සිදු කරා. මේ රාජකාරී වලට අමතරව පොලිස් නිලසුන කොට්ටාෂෙන් කරන තවත් විශේෂ රාජකාරියක් තියෙනවා. ඒ තමයි නිලසුනක සංදර්ශන පැවැත්වීම. පොලිස් ප්‍රතිවරයාට ලැබෙන ඉල්ලීම් සලකා බලා ඔහුගේ නිර්දේශ මත විවිධ ප්‍රදේශවල නිලසුනක සංදර්ශන පැවැත්වෙනවා. පොලිස් නිලසුන කොට්ටාෂයේ නැරඹීමට පැමිණෙන නරඹන්නන් වෙනුවෙනුත් තෝරාගත් දිනවලදී නිලසුනක සංදර්ශන සංවිධානය කෙරෙනවා. අපි දැන් පෙන්වන්න යන්නේ පොලිස් නිල සුනක කොට්ටාෂයේ නිල සුනකයන් විසින් ඉදිරිපත් කරන විශේෂ සංදර්ශනයක්. මේ සංදර්ශන සහ පුහුණු වීම පැවැත්වීම සඳහා විශේෂ ක්‍රීඩාංගණයක් මෙම නිල සුනක කොට්ටාෂයේ තියෙනවා. අද සංදර්ශනේ බලන්න පුංචි පැටව් ටිකකුත් මෙතෙන්ට ඇවිල්ලා ඉන්නවා. සන්දර්ශනයකට හරි රාජකාරියකට හරි මේ අය යනවා නම් ඒ වෙනුවෙන්ම සකස් කළ වාහන කිහිපයකුත් පොලිස් නිල සුනක අංශයේ සතුයි. එක්කෙනෙක් දෙන්නෙක් යනවා නම් ඒ සඳහා වෙන්වන්නේ මෙන්න මේ වගේ පුංචි වාහන. හැබැයි සුනක සන්දර්ශනයකට වගේ වැඩි පිරිසක් යනවා නම් මේ බස් රථය යොදා ගන්නවා. මේ බස් රථයෙන් සුනකයන් 25 දෙනෙකුට හා සුනක හසුරුවන්නන් 25 දෙනෙකුට පහසුවෙන් ගමන් කරන්න පුළුවන්. කොහොම වුණත් පොලිස් නිලසුනක සේවයේ වර්ධනයක් පෙන්නුම් කරන්නේ 1960-70 අතර කාලයේදී. 1960 ජනවාරි 12 වෙනි දින අංක 58.35 දරන පොලිස් ගැසට් පත්‍රයේ මගින් නිලසුනක සේවාව විශේෂ අංශයක් බවට පත් කරනවා. 1990 දී තවත් ගැසට් පත්‍රයක් මගින් නිලසුනක අංශය
වෙනම ස්වාධීන පොලිස් කොට්ටාශයක් බවට පත් කරනවා 1990 වසරේ සිට වෙනම අධ්‍යක්ෂවරයෙක් යටතේ ඒ වගේ සියලුම පරිපාලන කටයුතු මූල්‍යමය කටයුතු මේ වෙනම කොට්ටාශයක් බවට මෙම නිලසුණු කොට්ටාශයේ පරිවර්තන වුණා ඒ තුලින් ඇත්තෙන්ම මෙහි තියෙන කාර්යක්ෂමතාවය සහ පරිපාලන මේ පැත්ත ඉතාමත්ම දියුණු මට්ටමකට මේ කොට්ටාසි පැවුණා මද්ද්‍රව්‍ය සම්බන්ධව අපි 2020 වර්ෂයේදී සාර්ථක වැටලීම් 1304ක් කරලා තියෙනවා 2021 වර්ෂයේ 848ක් 2022 වර්ෂයේ 594ක් සහ 2023 ජනවාරි සිට මේ දක්වා 591ක් වශයෙන් අපි සාර්ථකත්වයක් ලැබලා තිනවා මද්ද්‍රව්‍ය සම්බන්ධ. ඒ වගේම අපරාධ පරීක්ෂණ 2020 වර්ෂයේ 348ක් 2021 වර්ෂයේ 329ක් 2022 වර්ෂයේ 319ක් සහ 2023 වර්ෂයේ මේ දක්වා 345ක ප්‍රගතියක් අප ලබාගෙන තිනවා. ඒ වගේම පුපුන් ද්‍රව්‍ය සම්බන්ධව සලකා බැලුවොත් 2020 වර්ෂයේ 6202ක් 2021 වර්ෂයේ 5929ක් 2022 වර්ෂයේ 4330ක් සහ 2023 වර්ෂයේ මේ දක්වා 3158ක් වශයෙන් අපි මේ පුපුන් ද්‍රව්‍ය පරීක්ෂා කිරීම වලට භාජනල ප්‍රගතියක් ලබාගෙන තිනවා. පොලිස් දෙපාර්තමේන්තුවේ දැක්ම සහ මෙහෙවර වෙත ගමන් කිරීමේදී පොලිස් නිල සුනක කොට්ටාෂයෙන් සිදු කරන කාර්යභාරයේ වඩාත් සුවිශේෂී වෙනවා. සුනකයන් දෙදෙනෙකුගෙන් සහ හසුරුවන්නන් තිදෙනෙකුගේ සහභාගිත්වයෙන් ආරම්භ කළ මෙම පොලිස් නිල සුනක සේවය අද ඔවුන්ගේ අභිමානවත් 75 වන සංවත්සරයේ සමරනවා. එදා මෙදා කාලය තුල පොලිස් නිල සුනක අංශය පොලිස් දෙපාර්තමේන්තුවේ කීර්තිය ඉහළ නැංවීම වෙනුවෙනුත් රටේ ආරක්ෂාව තහවුරු කිරීම සඳහාත් දිවා රැය නොබලා වෙහෙසෙන බව අතිශයෝක්තියක් නොවේ. ශ්‍රී ලංකා පොලිසියේ නිල සුනක කොට්ටාසයට 2023 වර්ෂයේ වන විට වසර 75ක් සැපිරෙනවා. එම කාලය වන විට එහි කොට්ටාස බාර අධ්‍යක්ෂකවරයා වීමට ලැබීම මා ලද භාග්‍යයක්. පොලිස්පතිතුමාගේ ඍජු අධීක්ෂණය යටතේත් අපරාධ හා රතවාහන බාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිතුමාත් අපරාධ දිසාව බාර නියෝජ්‍ය පොලිස්පතිතුමාගේත් උපදෙස් මත මෙම නිල සුනක කොට්ටාසයේ රාජකාරී සිදු කරනු ලබනවා. අපරාධ කරුවන් අත්අඩංගුවට ගැනීමටත් මද්ද්‍රව්‍ය අත්අඩංගුවට ගැනීමටත් පුපුරන් ද්‍රව්‍ය පිළිබඳව සොයා බැලීමටත් මෙම නිලසුනක කොට්ටාසේ පුහුණු කරන ලද නිලසුනකීන් රාජකාරී යොදවනවා. විශේෂයෙන් නිලසුනක සංදර්ශන තුළින් මහජන සම්බන්ධතාවය වැඩි කිරීමටත් අවශ්‍ය කටයුතු සිදු කර තිබෙනවා. දිවයිනේ නිලසුනක ඒකක 55ක් තුල නිලධාරීන් සහ නිලසුනකයින් 300ක් පමණ රාජකාරී යොදවා සිටිනවා. නිලසුනකයින් සහ නිලධාරීන්ගේ සුබ සාධන කටයුතු දෛනිකව සිදු කරමින් එම නිලධාරීන් සහ නිලසුනකයින් නිසි ඉලක්ක කරා යොමු කිරීමට කටයුතු කරනවා. ප්‍රභු ආරක්ෂාව පිළිබඳවත් විශේෂයෙන් ශ්‍රී ලංකාව තුළ තිබෙන මරමස්ථාන ආරක්ෂා කිරීම සඳහා මේ වන විට රාජකාරී නිරත වෙලා සිටිනවා. නිලධාරීන් සහ නිලසුනකීන් සිදු කරන රාජකාරී තුලින් විශාල අපරාධ ප්‍රමාණයක් සොයා ගැනීමටත් මද්ද්‍රව්‍ය අත්අඩංගුවට ගැනීමටත් මේ වන විට හැකියාව ලබා දී තිබෙනවා. ඒ තුලින් ශ්‍රී ලංකා පොලිසියට විශාල කීර්තියක් නිලසුනක කොට්ටාසය ලබා දී තිබෙනවා. නීතිය හා සාමය ආරක්ෂා කිරීම ඇතුළු ශ්‍රී ලංකා පොලිසියට පැවරණ විවිධ අභියෝග ජය ගැනීමේදී නිලසුනකයාගේ රාජකාරිය විශේෂඥ සාක්ෂියක් සේ සලකනවා. ඒ නිසාම ඒ විශේෂඥ සේවයට නිසි ගෞරවයක් ලබා දීමට ශ්‍රී ලංකා පොලිසියත් කිසිවිටක පසුබටවන්නේ නැහැ.
නිල සුනකයන්ගේ සේවා කාලය තුල ඔවුන්ගේ රාජකාරි ඇගෙයීම මෙන්ම සුනකයා මිය ගිය විටත් පූර්ණ ගෞරවය දැක්වීමට ශ්‍රී ලංකා පොලිසිය කටයුතු කරන්නේ අන්න ඒ නිසයි. අපි මේ දකින්නෙත් පොලිස් නිල සුනක අංශයේ රාජකාරී ඉටු කරමින් සිටියේදී මිය ගිය සුනකෙකුට උපහාර දක්වමින් අවසන් කටයුතු සිදු කරන ආකාරයයි. निलसुन कोट्टासय मे वन विट इतिहास पुरा इतम मना उकार बारया श्रीलंका पोलिसिय वेनुवेन श्रीलंका महाजनता वेनुवेन इटुकर्मीं पावतेन अदमेट लंका पुरा पावतेन विधिमत्व पालने वेन निलसुन कोट्टासयक अप सतुव तियेन ඉතින් මේකේ ප්‍රතිපලවල සක්්‍යතාවය ගත්තොත් මං හිතන්නේ ඉතාමත්ම ඉහළාගයක් ගන්නවා මම හිතන්නේ දකුණු ආසියාව තුළ අපි විශේෂ වූ කාර්යභාරයක් විශේෂ වූ ප්‍රාග්ගොණ්ණයක් මම හිතන්නේ නිලධාරීන් වගේම නිලසුනකයන්ුත් මේ වෙනකොට ඉටු කළා තියෙනවා සහ ඉටු කරමින් පවතිනවා මහජනතාව තුළ දැඩි ඉල්ලීමක් තියෙනවා අපරාධයක් වුණ ගමන් ඇයි නිලසුනකයන් ගෙන්නන්නේ නැත්තේ නිලසුනකයන් ගෙන්නන්න වහාම කියන තත්වයට මහජනතාව අදපත් වෙලා ඒ වගේ විශ්වාසවන්තණියක් විශ්වසනීයත්වයක් නිලසුන කොට්ටාසය අද වෙන विदेशीय हमदावान पुहनु मालदीवन रजेट विशेष अपे पूर्णिलदारी समग वस्त्र दहायकटासन काल या कपी अनुयुक्त कल तीनो निलसुनक निलदारी सह निलसुनक अपीट मेरा त्वरीय श्रेष्ठ कावरण करण पुलांकन विश्वास महिला निद्रे तीनों अपने हंद निलदारी संख्या वाक्यन इवागेम वरीन वर पुहनुवीम अपीट अत्यावश्य पुहनुवीम विदेश रटवली विशेषन्म संधानकरण पलिस्पति विशेष अधीक्षण उपदेश अटते ऑस्ट्रेलियन फेडरल पोलिस विशीन अपे निलदारी विशेष उपूनुट यम कल तीन निलदारी मेहविल अपे निलदारी सह अपे निलसून ज्ञान सामग पुहनु मन सार्थक पुहनु पाठ माला मैथक दिखर फैमिली मार्गे इतम निलदारी वगेम हिरी अध्यक्ष वरुंद ये वगेम ये वाट दायक लबणु सेलुम निलदारी මේ අවස්ථාවේ සමරමින් මේ දායකත්වය ඉදිරියට මෙරට එළිය ඉතාමත්ම හොඳින් දායකත්වය ලබා දෙන්න ශක්තිය සහ ධෛර්යය මේ නිලධාරීන්ට ලැබේවා කියන ප්‍රාර්ථනය කරමින් මේ සම්බන්ධයෙන් විශේෂ වූ ආශිර්වාදයක් විශේෂයෙන්ම පොලිස් ප්‍රතිතුමාගෙන් ඒ වගේම මහජන ආරක්ෂක ලේකම්තුමාගෙන් ශ්‍රී ලංකා පොලිසිය වෙත නිරන්තරයෙන් ලැබින් පවතින මේ ශේෂ්ත්‍රය මෙරට වඩා පුළුල් වූ අන්දමින් කරගෙන යන්න මම හිතන්නේ ඉදිරියේදී අපිට හැකියාව ලැබෙනවා ඔන්න පොලිස් නිලසුන කොට්ටාෂය ගැන අපි දැකපු තොරතුරු රටනම ඇහෙන්න බලන්න අපි දැන් කිව්වා එහෙනම් 75 වෙනි සමරුම සමරන පොලිස් නිලසුන කොට්ටාෂයේ ඉඳලා රජයේ ප්‍රවෘත්ති පාර්ලිමේන්තුවේ මහනුවර මාධ්‍ය ඒකක වෙනුවෙන් සමුගන්න මම තනුජා බෙසි පන්දික පැනවට්ට නදීක දයා බණ්ඩාර සමගින් මම මනෝෂිකා හේර අදට සමුගන්න ආයෙත් දවසක හමු වෙමු